සුබම සුබ දවසක් කියලා පිළිගන්නවා. අදත් මගේ YouTube channel එකට එකතු වුණු මගේ යාළුවෝ ඔක්කොම. ඉතින් යාළුවනේ මම අද ඔයාලට කියලා දෙන්නේ screen record එකක් ගැන. ඇත්තටම කිව්වොත් යාළුවනේ මම කලින් screen record එකක් ගෙන ආවා. ඒ screen record එකේ පොඩි time limit එකක් තියෙනවා. ඒ වගේමයි watermark එකකුත් තියෙනවා. ඉතින් අද මම මේ ගෙන screen record එකේ කිසිම time limit එකක් නැහැ. කිසිම watermark එකක් නැහැ. YouTubers-ලාට ගොඩක් වැදගත් වෙන screen record එකක් තමයි. ඉතින් මම අද ඔයාලට ගේන්නේ. ඉතින් යාළුවනේ අපි වැඩි කතා නැතුව යමු අද අපේ වීඩියෝ එකට. හරි යාළුවනේ අපි බලමු කොහොමද මේ ස්ක්‍රීන් රෙකෝඩර් එක අපේ PC එකට ඉන්ස්ටෝල් කරගන්නේ කියලා. ඉතින් යාළුවනේ ඔයාලගේ මොකක් මාරි වෙබ් බ්‍රවුසර් එකක් ඔයාලා ඕපන් කරගන්න. මම ඕපන් කරගන්නවා මගේ Google Chrome වෙබ් බ්‍රවුසර් එක. සමහර විට ඔයාලට Firefox එහෙම නැත්නම් UC browser වගේ වෙබ් බ්‍රවුසර්ස් තියෙන්න පුළුවන් කමක් නැහැ. ඔයාලගේ කැමති වෙබ් බ්‍රවුසර් එකක් ඕපන් කරගන්න. ඉතින් යාළුවනේ ඔයාලා සර්ච් බාර් එකේ සර්ච් කරන්න free download so screen recorder කියලා ඔයාලා type කරගන්න. හරි යාළුවනේ ඊට පස්සේ ඔයාලා enter press කරන්න. ඊට පස්සේ යාළුවනේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ වගේ result ගොඩක් තියෙනවා. ඉතින් යාළුවනේ මම පළවෙනි result එක තෝරගන්නවා. ඔයාලත් පළවෙනි result එකම තෝරගන්න. ඉතින් යාළුවනේ මම මේ වෙබ්සයිට් එකට එන්න ඕනේ link එක පල්ලෙහා description box එකේ දාන්නම්. එතකොට ඔයාලට පුළුවන් කෙලින්ම මේ වෙබ්සයිට් එකට එන්න. ඉතින් යාළුවනේ මම මේ වගේ ටිකක් පල්ලෙහාට යනවා. පල්ලෙහාට ගියාට පස්සේ යාළුවනේ අපිට බලා ගන්න පුළුවන් මේ screen record එකේ interface එක. ඊට පස්සේ යාළුවනේ අපිට බලා ගන්න පුළුවන් මේ screen record එක පාවිච්චි කරන්න. එහෙම නැත්නම් අපේ PC එක මේ screen record එක run කරව ගන්න අපිට කොච්චර performance තියෙන්න ඕනද කියලා. එහෙම නැත්නම් certification තියෙන්න ඕනද කියලා. ඉතින් යාළුවනේ ඊට පස්සේ අරට ගියාට පස්සේ බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ option එකක් තියෙනවා. ඉතින් අපි මේකට click කරන්න ඕනේ. click කරාට පස්සේ යාළුවනේ මේ වගේ interface එකක් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ ඔයාලා මෙතන download click කරන්න ඕනේ. click කරාට පස්සේ යාළුවනේ ටික වෙලාවකින් මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් මේක setup file එක ඔයාලගේ PC එකට download වෙනවා. හරි යාළුවනේ මේක setup file එක මගේ PC එකට download වෙලා ඉවරයි. මම මේක open කරගන්න. හරි ඉතින් යාළුවනේ ඔයාලා මෙතන yes දෙන්න ඕනේ. yes දුන්නාට පස්සේ යාළුවනේ මෙතන language එක English දෙන්න. English දීලා මෙතන okay දෙන්න. okay දුන්නාට පස්සේ යාළුවනේ මෙතන I accept the agreement දෙන්න ඕනේ. ඊට පස්සේ යාළුවනේ මේක ටිකක් වෙලාවකින් install වෙන්න පටන් ගනි. හරි යාළුවනේ ඉතින් මේ විදිහට තමයි screen record එක install කරගන්නේ ඔයාලගේ setup file එකෙන්. ඔයාලට පුළුවන් වෙයි setup file එකෙන් සාමාන්‍ය app එකක් install කරන විදිහටම මේ screen record එක install කරගන්න. ඉතින් යාළුවනේ මම දැනටමත් screen record එකක් මේ app එකෙන් කරන හින්දා තමයි මේ විදිහට පෙන්වන්නේ. නැත්නම් පෙන්වන්නේ වෙනස් විදිහකට. ඉතින් යාළුවනේ මම හිතනවා අද මම කියලා දුන්න වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් ඔයාලට වැදගත් වෙනවා කියලා හිතුනොත් පල්ලෙහින් subscribe කරන්න. subscribe කරලා bell icon එක click කරලා all දෙන්න. එතකොට අපි දාන වීඩියෝස් වලට notification එකක් වශයෙන් ගෙන්නා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් වීඩියෝ එක ගැන මොකද හිතන්නේ කියලා comment එකක් දාන්න, like එකක් කරගෙන යන්න. යාළුවන්ටත් බලන්න share කරන්න. එහෙනම් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු.